නවීන් රත්නායකගේ නිෂ්පාදනයෙන් කවුරුත් උපුල් මාමා කියලා හොඳින් හඳුනන ආචාර්ය උපුල් වීරසිංහ සමගින් තාරක අධිකාරී ශ්‍රී ලාංකීය ළමා පරපුරට තිළිණ කරන නව්‍ය සිනමා අත්දැකීම සිහින සරුංගල් චිත්‍රපටයේ මාධ්‍ය දර්ශනය පසුගියදා පැවැත්වුණා. මාධ්‍යවේදීන්, කලාකරුවන් සහ ආරාධිතයින් පිරිසක් මේ අවස්ථාව සඳහා එක් වෙලා හිටියා. අපි හැමදාමත් දකිනවා අපේ උපුල් මාමා දරුවන්ගේ ලෝකේ ලස්සන කරන්න හැම වෙලේම වෙහෙස මහන්සි වෙනවා. සිහින සරුංගල් සිනමා පටය හරිම ලස්සනයි. හරිම ලස්සනක් විතරක් නෙමෙයි. දරුවන්ගේ දකුණු මොලේ වර්ධනය කරන්න. ඒ කියන්නේ රසවින්දනයේ රසඥතාවය ගහට කොළට ඇලට දොලට ආදරය කරන සුන්දර ලෝකයක් ගොඩනගන්න දරුවන් සමග දෙමව්පියන්ට හිතේ හැටියට සිනහව ප්‍රහසනය මේ හැම දෙයක් එක්කම බලන්න පුළුවන් ලස්සන සිනමා පටයක්. මම ගෞරවයෙන් ආරාධනා කරනවා අපේ දෙමව්පියන්ට තමන්ගේ චූටි දූලා පුතාලා එක් කරගෙන සිනමා හල් වලට ගිහිල්ලා මේ සිනමා පටය බලන්න කියලා. ඉතින් අද කාලේ ළමයින්ටම සුදුසු මේ වගේ ළමා චිත්‍රපට නිෂ්පාදනය වෙනවා ඉතාම අඩුයිනේ. ඒකත් එක්ක දරුවන්ටත් දෙමාපියන්ටත් වැඩිහිටියන්ටත් එකට නරඹන්න පුළුවන් ලස්සන කතාවක් ලස්සන ගීත ටිකක් එක්ක එන සිහින සරුංගල් ළඟදීම තිරගත වෙන්න නියමිතයි. ඔන්න දරුවොත් එක්ක ගිහින් බලන්න හොඳේ.